ප්‍රින්සිපල් සර් මම තාම හෝල්ට් එකේ ඉන්නේ. ඒකගේ කන පැලෙන්න ගැහුවා තමයි. ඒ උන්ට ගැහුවේ හදාගන්නනේ. මේ අපේ චන්ද්‍රපාල සර් නේද? චන්ද්‍රපාල. මේ ළමයා කවුද? මම සානක. ආදර්ශ විදුහලේ සර් තමයි මගේ පන්ති භාර හිටියේ. ආ මගේ ගෝලෙක්. සර් තාම ඉස්කෝලේ යනවද? නැතුව? දැන් මම තමයි විනය භාර. අම්මෝ ඉස්සර විනය භාර වුණාට සර් අපිට ගහපු ගැහිල්ල වේවැල කැඩෙනකන් ගහනවා. නැතුව පුළුවන් ඈ උඹලව හදන්න. අද මගේ ගෝලයෝ හැමෝම ලොකු තැන්වල ඉන්නවා. දොස්තරලා, ඉංජිනේරුවරු, නීතිඥ මහත්වරු ලොකු තැන්වල ඉන්නේ. උඹලට ගැහුවේ නැත්තම් බං උඹ අහලා තියෙනද කතාවක්? අර කිරි හොද්දක් හදනකොට ඒක හැඳි ගෑවේ නැත්තම් රහ නෑ කියලා. ඒ වගේ තමයි ළමයෙක් වුණත් ගහලා උන හදන්නේ. උඹලට ඒ කාලේ හොඳයි. මම දැන් දෙන්නේ යකෝ මේ මුද්ද දාපු අතින්. ඊයේ දුන්න එකගේ කමුලේ ඇඟිලි පාර හිටින්න. ඒ වැඩක් නෑ. මේ පුතා දැන් මොකේද වැඩ කරන්නේ? මේ කොහෙද යන්නේ? මම සර් මානව හිමිකම් එකේනේ. ඈ? අද මමත් මේ ඉස්කෝලේට යන්නේ. අපේ සර් කෙනෙක් ළමයෙක්ගේ කනත් පෙලෙන්න ගහලා මාව මේ පරීක්ෂණයට එව්වනේ. අවසාන.